ඔන්න සමානතාවනේ අසමානතාව ගණකේ උගුණත් නැත්තම් පැති සියල්ල සමාන වන අතර ගණකාභයේ ප්‍රතිවිරුද්ධ ගුණක් පමණ ප්‍රතිවිරුද්ධ ගුණක් පමණ සමාන වේ. එහෙනම් ඉතින් අපි මේක උත්තර ලියනකොට නේද අපි අර වචන දැනගෙන ඉන්න ඕන. වාක්‍ය දෙකක් ලියන්න බෑ නැත්තම් නේ ප්‍රතිවිරුද්ධ මුහුණක්. ඒ වචන අපි හරියටම අවබෝධ කරගෙන ඉන්න ඕන පුතේ. නැත්තම් අපිට වාක්‍ය ලියන්න බෑ නේද? සමානතාව ගැන වාක්‍ය ලියන්න ලේසි නේද? අසමානතාව ගැන තමයි පොඩ්ඩක් අමාරු වෙන්නේ. right වෙන අසමානතාව. මේක වඩා වෙන අසමානතාව අපිට හොයාගන්න බෑ මේ දෙකේ නේ.
සර් මම දැන් පන්තියට ආවේ මොකද කරන්න ඕන මේ A4 කොලයක් අරගෙන සුදු කොලයක් අරගෙන මේ අඩි රූලකුත් අරගෙන රූලක් අරගෙන අඩි රූලේ ප්‍රමාණයට මෙහෙම අපි ඉරියන ගන්න එක පැත්තකට දිග පැත්ත කාමින් අඩි රූලේ ප්‍රමාණය තමයි right මේ වගේ අඩිරුලේ ප්‍රමාණය right අනිත් අතට තමයි අනිත් පැත්තට ඒ අඩිරුලේ ප්‍රමාණය रेखा पेली දෙපැත්තර රේඛා ඇඳලා එතකොට right දැන් අපි ඝනකයක් හදන්න යන්නේ දැන් මේ ඔයාලා අතුරක් අරගෙන මේ එක පේලියක් කපන්න උඩම පේලිය කපමුවා ඔහයක් කපන්න දැන් මේ අපිට ඕන සමචතුරස්‍රාකාර නේද හැඩ හයක් මේ ඕන අයි මුහුණක් හයයි පුතේ තියෙන්නේ නිසා අපි හයක් කපමු 1 2 3 4 5 6 ආ හයක් කපන්න ඔයාලා right මේ විදිහට හයක් කපාගන්න අපිට හයයි නේ ඕනනේ මුහුණක් හයයි තියෙන්නේ ඝනකයට තියෙන්නේ මුහුණක් හයක් නිසා අපි හයක් කපා ගන්නවා right මෙන්න හයක් කපා ගන්නවා धारवली उत्साह गणकया खादा गण पुलवा
ගණකයක පුළුවන්ද? මේකෙන් දැන් මුහුණත් හයක් තියෙනවා, ඒකට හදා ගන්න පුළුවන්ද? බැහැ නේද? හදා ගන්න බැහැ. මේ දැන් මොකද කරන්නේ? දැන් මේකෙන් හදා ගන්න බැහැ මෙන්න. ඇයි මේ මේ පැත්ත වැහෙන්න ඕනේ, යට පැත්තත් වැහෙන්න ඕනේ. හැබැයි මේ ඒ දෙක ඇවිල්ලා තියෙන මේ වෙන පැත්තකට. එහෙනම් දැන් ඔයාලට තේරෙනවද මේකෙන් මේ හයක් තිබුණු පළියට හදන්න බැහැ. මේ පත්‍රොම ගැලපෙන්නේ නැහැ ගණකයක් හදන්න. නේද? එහෙනම් අපි මොකද කරන්න ඕන? පැටේන එක අයින් කරන්න. ඒක දැන් වැඩක් නැහැ නේ. ඒක අපි අයින් කළා, සුදුසු පතරමක් කපාගෙන උඩ අරගෙන තාම ඉතුරුයි. තාම ඉතුරු වෙලා තියෙනවනේ නේද? එහෙනම් පුතේ අපිට මේ කපා ගන්න වෙන්නේ හයක් නේද? මේක අපි කැපුවට හයක් කපා ගත්තට අර උඩට සහ යටට නේ? උඩටයි යටටයි දෙකක් ඕන නේ? එතකොට එහෙනම් අපිට කපන්න වෙන්නේ පොඩක් ඉන්න, හතරක් අල්ලගෙන කපන්නකෝ. තේලි තුනක් තින් හතරක් අල්ලලා කපන්න මේ විදිහට. හතරේ පේලි තුනක් කපලා මැද පේලිය තමයි දැන් අපි ඉතුරු කරගන්නේ. හොඳේ හතරේ පේලි තුනක් කපලා මැද පේලිය ඉතුරු කරගන්න. මැද පේලිය ඉතුරු කරගෙන උඩට සහ යටට දෙකක් වෙන විදියට, උඩට එකයි යටට එකයි, නැත්නම් නවන්න බෑනේ. right ඔන්න උඩට එකක් ආවා, යටටත් තව එකක් පන්නන්න වෙනවා. මේ වගේ එකක් නේද? අද දැන් ධාර ඔස්සේ නවල බලන්න. මේ හැම ධාරයක්ම නැවෙන්න ඕන. හැම ධාරයක්ම හොඳට නැවෙන්න ඕන. එතකොට තමයි අපි මේක හදාගන්න පුළුවන්. මේක හරියක් ගන්න. නේද? හදලා බලන්න ඕනේ මේක හරියනවද කියලා. ඒ පතරම ගැලපෙනවා නේද? ඒ පතරම හොඳයි. ඒ ක්‍රමේ තමයි හරිය. ඔව් මේක නිකන් අල්ලගෙන ඉන්න අමාරුයි. මේ පතරම නැමීමෙන් අපට ගණක හැටියක් හදා ගන්න පුළුවන් නේ? යටි මත කියන්න. මේ වගේ පතරම මේක පොඩ අලවනකොට පොඩි ප්‍රශ්නයක් එනවා. මොකද අලව ගන්න බෑ අපිට. දැන් අලවන්න ඕනේ නේද? හොඳයි. මෙන්න පතරම. right ඔයාලා හදාගත්ත පතරම අපි පොතේ
අර උන් දැන් මේක නවල බැලුවනේ නේ නවල බැලුවා ඔයාලා මේකෙන් අපිට හදා ගන්න පුළුවන් අපි නම් මේකට මාතෘකාවක් ලියමු නේද මේ පාඩම හදා අපි කියන මාතෘකාව विमान तालवली विमान तालवली विमान तालवली गणकय सहा गणकाभय गणते सह गणकाभय आकृति हदमु मेन एक गणकय हदन्न गणिपु आकृति नेदी ओ मेक अपिट मेतन आलवान्न पुलुवन दिगट हाथराय එක බැගින් තියෙනවා. ඔව් මේ ආකෘතිය මොකද්ද? ඝනකය සෑදීම. විමාන ආකෘතිය. ඝනකය සෑදීමට විමාන විමානයි කියන පුතේ මේ දෙපැත්තයි තේන්නේ. त्रिमाण तू पे ඔයාලා මේක අලවන්න හොඳින් දැන් හදපු එක කාණරි හදන්න බැරුණා නම් ඇන්දට කමක් නැහැ मैं कहता हूँ पातरों में क्या लगती है ना पातरों में तो आपको उनके दान पातरों में आपने भी होता था अरे एंडुम बहाने पर आपको तो यार पातरों में क्या लगती है नहीं ये पातरों में क्या लगता है ये एंडुम हैडे खपागन मैं कहता हूँ मैं पातरों में मैं हैडे दिमाग हैडे आप खपाग तर पास से पातरों में की दान देख एक कोहेन तीव्र था रे तो बाण दे मामे सर करने में नहीं पाला एक हमें कौन टा गेन हो मैं पैसे कोने काफी है ना अनिप पैसे कोने अनिप से कती हो दे मैं का अरे मैं तो हाथ पर तो ये ना वाह
උඩයි යටයි වෙනස් කරාට කමක් නැහැ. කමක් නැද්ද කියලා බලමු අපි නේද? නවල බලමු. මම හිතන්නේ ගැටලුවක් වෙන එකක් නැහැ. හදා ගන්න පුළුවන් කියලා. ඔයාලත් උත්සාහ කරලා බලන්න. ඔව්. ගැටලුවක් නැහැ. හදන්න පුළුවන්. නේද? කොහෙන් తిව්වත් ඒක මෙතනින් తిව්වත් මේ උඩ තියෙන සමයතුල සහකාර හැදී මෙතනින් ඉතුරු කරත් හරියි. මෙතනින් ඉතුරු කරත් හරියි. මෙතනින් ඉතුරු කරත් හරියි. මේක ඕන තැනකට ගෙනියන්න පුළුවන්. මේ යටේටත් එහෙමයි. ඒකට මෙහෙට ගෙනියන්න පුළුවන්. කොහොම ගෙනිච්චාද? මේ පතරම අපිට ඝනකයක් හදාගන්න පුළුවන්. නේද? ගණකය සැඳීමට තවත් පතරමක්. දැන් ඝනකාභය හදන්න පතරමක් අපි හදාගන්න. ඒකට පුතේ අපිට වෙන කොලයක් උමනා වෙනවා. හොඳේ? ඝනකාභය සෑදීම. හරි ලෑස්තිද? හරි දැන් ඝනකය හදන්න අපි පතරොන් දැන් හදන විදිහ දන්නවනේ නේ? එකක් අපිට වැරදුනා. නේද? තව සමහර වල වරදින් නැති. ඔව් දැන් මෙන්න අපි නිවැරදිව හදාගත්තා. හොඳයි දැන් ඝනකාභය සෑදීමට පතරම වෙන හාෆ් ෂීට් එකක නැත්නම් A4 කොලයක වරඳ ගන්න මම මේ පෙන්නන පතරම. හොඳේ? ඒක අපි වරද්ද වරද්ද හදන්නේ කෙලින්ම අපි හරියකම ගනිමු. හොඳයි. මෙන්න තියෙනවා මේ තියෙන්නේ. ඔව් මේ දෙකේ නෝන එකක් පුළුවන්. පොතේ අලවන්න පුළුවන් ප්‍රමාණයට ඇඳ ගන්න. ඇඳලා කපා ගන්න. Thank you.
මේද කමෙන්ට් කරන්න ඕනේ දෙකෙන් එකක් කරමු ඇඳගන්න නෙමෙයි මම කියන්නේ හාෆ් ෂීට් එකක මේ පතරම ඇඳලා කපන්න මේවා පුතේ ඇඳගෙන වැඩක් නැහැ හොඳද කපලා බලන්න ඕන මේ එනවද කියලා කරලම් බලන්න ඕන सरू थाबर गवा मीने हेदुआ सर हेदुआ आओ मैं बाला मैं वाके खड़े आ नहीं दे अबे मेरे मेरे ताकि आज दिखूना ना खुदे मेरे वाके कोड़ा कोटा हूँ ना समझ जाता रस्ता आकार है खड़े देखे कुछ तेरो नहीं दे मैं उधर जिधि कोण आस्ता आकार है खड़े आती हूँ मित्रा जिधि कोण आस्ता ये देख कोमत दे पैतरे ने निशा ये देख सामान बिन्नो मैंने मेकाई नवल बाली प्रतिविरुद्ध मुहूर्त हाय प्रतिविरुद्ध पूरा तम मेके ना पड़ी पटले भी लगती है ना वाह मैं एकाक दिग वैडी ओ एक है जैसा कि वैराधुनी मुकद्दर ना मैं देखाई देखाई मैं तूना मैं का सामान बिन्नो ऐ ये वाट की नेवी मैंने मैं देखकर तूना किए नहीं हो ओ को सामान बिन्नो ना माँ मैं कोड़ा गाडू कर लगाते एक हरी की है මේ එතකොට මේ උඩේක නැවෙන්නේ නැහැ නේ පුතේ ගානට ඒ නිසා මේ දෙක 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 කියන එක තුනට සමාන වෙන්න ඕනේ මේ තුන පැත්තට සමාන වෙන්න නැත්තම් එන්නේ නැහැ මේක වැරදි නේද දැන් ඔයාලා හදපු එක හරියට දැන් නැවත බලමු අපි දැන් මේ පතරෝ වලත් එහෙම තමයි තියෙන්නේ නේද अलवे मैं वाके हेडेक
ගණකාවය සෑදීමට ගණකාවය සෑදීමට පතොරම හොඳයි අපි එහෙනම්